ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ දියවැඩියාව, කොලෙස්ටරෝල්, ඒ වගේම සෙම් රෝග සහ පිළිකා වැනි ගොඩක් රෝග වර්ග ස්වාභාවිකවම අඩු කරගන්න පුළුවන් රසවත් පානයක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි මේකේ තියෙන විටමින් වලින් සම පැහැපත් කරගෙන ඉක්මනින් සුදු වෙන්නත් පුළුවන්. අපි එහෙනම් බලමු හරියටම රසට, ලස්සනට ලේසියෙන්ම මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ විදියට නිල් කටරොළු මල් ටිකක් ලෑස්ති කරගන්නවා. මම මෙතනදී මල් ටික අරගෙන තියෙන්නේ අමුවෙන්. ඔයාලට කැමති නම් මේක සාමාන්‍ය අවුවේ දවස් 3-4ක් වේලා අරගන්න පුළුවන්. එහෙම කරගත්තන් පස්සේ අපිට මේ මල් ටික මාසයක් දෙකක් වුණත් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ දේ විදියටම මල් අරගෙන අපිට මේ බීම එක හදාගන්න පුළුවන්. දැන් මම මේ විදියට මල පිටිපස්සේ තියෙන කොළ පාට නටුව අයින් කරගන්නවා. මේක අනිවාර්ය දෙයක් නෙවෙයි යාළුවනේ. හැබැයි සමහර අයට ඒ නටුව තිබ්බොත් ඇලර්ජික් ගතියක් එනවා කියලා මතයක් තියෙනවා. ඒ හින්දා තමයි මම මේක අයින් කරගන්නේ. ඊට පස්සේ මම මේ විදියට අපේ මල් ටිකට හොඳින් නටන උණු වතුර එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් මේක භාජනයක් ලිපේ තියලා රත් කරගෙන උනන් මල් ටික තඹ ගන්න පුළුවන්. හැබැයි ඊට වඩා හොඳයි මේ විදියට කරගන්න එක. මොකද මල් ටික උනට වඩා තඹ ගන්නත් හොඳ නැහැ. උණු වතුර ටික දාගත්තන් පස්සේ අපි මේ ටික මේ විදියට පොඩ්ඩක් හොඳින් කලවම් කරගන්න ඕන. කලවම් කරගෙන වතුර ටික හොඳින් නී වෙනකන් අපි මේක පැත්තකින් අරන් තියාගන්න ඕන. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකේ පේන විදියට අපිට ගොඩක් ලෙඩ රෝග මේ කටරොළු පානයෙන් අඩු කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වතුර මිලිලීටර් 200කට මේ කටරොළු මල් 3ක් දාගත්තම හොඳටම ප්‍රමාණවත්. දැන් මේ තියෙන්නේ විනාඩි 20කට විතර පස්සේ මේ වෙලාවේදී අපේ වතුර ටික හොඳින් නිවිලා තියෙන්නේ. දැන් මම මේ විදිහට ආයෙත් පොඩ්ඩක් කලවම් කරලා මේක කෝප් එකට පෙරා ගන්නවා. ඔයාලා මේක බොන වෙලාවට අවශ්‍ය ප්‍රමාණයට සීනි එකතු කරගෙන බොන්න. හැබැයි දියවැඩියාවට බොන කෙනෙක් ඉන්නවා නම් සීනි එකතු කරගන්න නැතුව නිකම්ම බොන්න. ඒ වගේම තමයි මේකට තවත් හොඳ රසයක් ගන්න පුළුවන් දෙහි එකතු කරගත්තොත්. හැබැයි දෙහි දාගත්තන් පස්සේ නම් මේ තියෙන නිල් පාට නැති වෙලා මීටත් වඩා හොඳ ලස්සන පාටක් එනවා. ඒකට හේතුව භාෂ්මික කටරොළු විෂ වලට ආම්ලික දේහීශ එකතු කරන් පස්සේ වර්ණ විපර්යාසයක් සිද්ධ වෙනවා. හැබැයි ඉතින් මේක පානය කරන්න ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලා කැමති නම් මේකට දෙහි එකතු කරගන්න. ඉතින් යාළුවනේ මේක දවසකට එක වීදුරුව ගානේ දවස් දෙකකට සැරයක් වගේ බොන්න පුළුවන් නම් අතරම ගොඩක් හොඳයි. ඒ වගේම තමයි එක වීදුරුවකට මම කලින් කිව්වා වගේ මල් 3ක් විතර හොඳටම ප්‍රමාණවත්. එහෙනම් ඔයාලත් අනිවාර්යෙන් මේක හදලා බලන්න. ඇත්තටම ගොඩක් හොඳ ඖෂධීය පානයක්. ඉතින් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම බුදු සරණයි, දීපීටයි මං ගියා.